ආයුබෝවන්. සුපුරුදු පරිදි වොයිස් කී සබහදහම් චාරිකාවත් එක්ක ඔබව රැගෙන යන අද දවසේ සුන්දරම සුන්දර ජලහධාරාවක් එක්ක ජල පෝෂක තටාකයක් එක්ක මේ චාරිකාවේ රැගෙන අපි සූදානම්. තමයි පුත්තලම් දිස්ත්‍රික්කයේ විශාලතම ජලාශ වලින් එකක්. ඒ තමයි තබ්බෝව ජලාශය. තබ්බෝව ජලාශය පුත්තලම් දිස්ත්‍රික්කයේ සොඳුරුම ජලහධාර ජල පෝෂකයක්. ඉතින් මේ ජල පෝෂකයේ සම්බන්ධයෙන් අද දවසේ අපේ channel එක ඔබ චාරිකාවේ යන්න මේ සූදානම්. පුත්තලම අනුරාධපුර ප්‍රධාන මාර්ගය හරහා ගමන් කරන විට කරුවලගස් වැව ඔරලෝසු කණුව හමුවේ. ඉන් වමට හැරි මද දුරක් ගමන් කරන විට තබ්බෝව ජලාශය දැකගත හැකිය. මුල් කාලේ මෙම වටිනා ජලාශය එකම ජල තලයක් ලෙස පිහිටියද පසුකාලීනව ලාංකීය කෘෂි වාරි තාක්ෂණයට බලපෑම් කිරීමේ අරමුණින් මෙම වැව හරහා මෙම ප්‍රධාන මාර්ගය ඉදිකළ බව සඳහන් වේ. නමුත් එයටද නතු නොවෙමින් මෙම ජලාශය වැහි දෙවියන්ගේ වැහිදිය පුරවා ගනිමින් පුත්තලම් දිස්ත්‍රික් ජනතාවගේ කෘෂි ආර්ථිකයට මෙහෙවර ලබා දෙයි. මී ඔය හරහා බැඳි වේල්ලෙන් රදව් බැඳි ඇල ඔස්සේ තබ්බෝව වැවට ජලය සැපයීම කරනු ලබයි. මෙය අතීතයේදී තම්බවා පී ලෙසද හඳුන්වා තිබේ. මී ඔය මගින් පෝෂණය වෙන තබ්බෝව ජලාශයේ විශාලත්වය හෙක්ටයාර 461ක් වේ. පුත්තලම ප්‍රදේශයේ පිහිටා ඇති විශාලතම හා පැරණිතම වැව ලෙසද සලකන්නේ මෙම තබ්බෝව ජලාශයයි. මෙහි වැව් බැම්ම මීටර 1910ක් පමණ වන අතරම බැම්ම මීටර 9ක උසක් සහිත වේ. දෙවැනි අග්බෝ රජු විසින් ක්‍රිස්තුපූර්ව 604 දී මෙම තබ්බෝව ජලාශය ඉදිකර ඇති බවට කියනු ලබයි. නමුත් මෑත භාගයේ එනම් 1928 වසරේදී දිවංගත අග්‍රාමාත්‍ය ඩී.එස්. සේනානායකයන් විසින් තබ්බෝව ගොවි ජනපද ව්‍යාපාරයක් බවට පත්කොට ඇත. එය මෙරට බිහි වූ ප්‍රථම ගොවි ජනපද ව්‍යාපාරය වන්නේය. පවුල් 29කින් ආරම්භ වී ඇති තබ්බෝව ගොවි ජනපද ව්‍යාපාරය මේ වන විට පවුල් 3000ක් පමණ පදිංචි වී සිටී. අක්කර අඩි 15400ක ජල ධාරිතාවයකින් යුක්ත මෙම ජලාශය යටතේ කුඹුරු අක්කර 2500කට ආසන්නව යල මහ කන්න දෙකෙහිම වගා කිරීම සිදුවේ. මේ සියලු ගොවි ජනතාවට ජලය සපයමින් තබ්බෝව අති සුන්දර ජලාශය පුත්තලම් දිස්ත්‍රික් ජල පෝෂකත්වයේ ගාම්භීර ලීලාව විචිත්‍රණය කරමින් ලක් මව් මත තම සේයාව සනිටුහන් කරනු ලබයි.